අද වීඩියෝ එකෙන් කතා කරන්නේ සාමාන්‍යව content creation වැඩ කරද්දී අපි හිතමු ඔයා මොකක් හරි වීඩියෝ එකක් රෙකෝඩ් කරා කැමරාවෙන් හරි ෆෝන් එකෙන් හරි මේකේ ෆෝමැට් එක සපෝට් කරන්නේ නැහැ එඩිටින් software එකට. ඉතින් ඔයාට සිද්ධ වෙනවා මේක කන්වර්ට් කරගන්න. ඉතින් මේ වගේ වැඩකදී අපිට අත්‍යවශ්‍ය වෙන tool එකක් ගැන තමයි අද කතා කරන්නේ. ඒ විතරක් නෙමෙයි. අපි හිතමු අපි social media වලට content upload කරද්දී අපිට තියෙන issue එකක් නේ capacity එක. අපි හිතමු අපි content එක කළා මේක 3GB විතර වුණා. ඇත්තටම අපිට data වැය වෙනවානේ මේ content එක upload කරන්න. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා ඒ video file එක compress කරගන්න කිසිම quality එකක් loss නොවි මම මේ අද කතා කරන tool එක use කරලා. You are watching CREATIVEARTLK. අද වීඩියෝ එකේ මම කතා කරන්නේ HitPaw Video Converter tool එක ගැන. ඉතින් මේ tool එක ගැනවා පළවෙනි වතාවට නෙවෙයි වෙන්න ඕන අහන්නේ. මොකද මීට කලිනුත් මම tutorials මේ සම්බන්ධව කරලා තියෙනවා. මේ convert එකෙන් අපිට එක format එකක් තව format එකකට convert කරගන්න option එක විතරක් නෙවෙයි තියෙන්නේ. මම කලින් කිව්වත් වගේම අපිට පුළුවන් වීඩියෝ එකක් compress කරගන්න, ඒ වගේම AI noise remove එකක් තියෙනවා. මේ විතර ගොඩක් tools අපිට මේ software එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු මේක කොහොමද install කරගන්නේ සහ මේක කොහොමද use කරන්නේ කියලා. මේ application එක download කරගන්න ඔයාලට කරන්න තියෙන description area එකේ links දාලා තියෙනවා. ඒව follow කරලා download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි 130ක discount එකක් කරගන්නත් පුළුවන්. ඒ ගැන මම ඔයාලට ඉදිරියේදී කියන්නම් කොහොමද 130ක discount එක අරගන්නේ කියලා. HitPaw Video Converter එක download කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ තියෙන links follow කරන්න. ඒ follow කරාට පස්සේ ඔයාලට මේ විදිහේ web page එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ section එකේ ඔයාලට පේනවා ඇති try it free කියලා තියෙනවා. ඔව් මේක ඔයාලට free try කරලා බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් සරලව මේක ක්ලික් කරලා ඔයාලට කරගන්න තියෙන මේ software එක install කරගන්න එක. installation process එකේ ලොකු දෙයක් නැහැ. සාමාන්‍ය software එකක් install කරගන්නවා වගේම ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. installation process එකෙන් පස්සේ ඔයාගේ desktop එකට හරි ඔයාගේ start menu එකට හරි මෙන්න මේ විදිහට මේ application එක install වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම HitPaw Video Converter එක මේ විදිහට launch කරගන්නවා. HitPaw Video Converter එකේ interface එක ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අපිට කරන්න අවශ්‍ය කරන task වලට වෙනම tabs බෙදලා දීලා තියෙනවා. මෙතන අපිට පළවෙනි tab එක විතර බලා ගන්න පුළුවන් converter කියන tab එක. ඔයාලා ළඟ යම්කිසි format එකකින් video file එකක්, audio file එකක් තියෙනවා නම් ඔයාට වෙන format එකකට convert කරගන්න ඕනේ නම් මෙන්න මේ section එක use කරන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම කතා කරමු මේ convert කියන tab එක සහ මේක use කරන්නේ කොහොමද කියලා. අද වැඩේට මම හිතුවා ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් නේ සමහර වෙලාවට අපි screen capture එකක් කරාම ඒකේ format එක MKV. ඉතින් මේ format එක ගොඩක් දුරට editing softwares වලට support කරන්නේ නැහැ. මම example එකක් පෙන්නන්නම්. මම Premiere මේ විදිහට open කරගෙන මම use කරන file එක තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති screen record එක. ඒකේ format එක MKV. මම මේකට මෙන්න මේ විදිහට drag and drop කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේක unsupported format එකක් කියලා අපිට error එකක් එනවා. ඉතින් දැන් මම හදන්නේ මේ MKV format එකේ video එක MP4 විදිහට convert කරගන්න. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මේ file එක drag and drop කරන්න මෙන්න මේ section එකට. මේ විදිහට අපේ file එක import වුණා. ඔයාලට පේනවා ඇති file එකේ format එක තියෙන්නේ MKV, ඒ වගේම capacity එක සහ ඒක resolution එක, duration එක වගේ දේවල් මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ පේනවා අපේ output format එක සහ output capacity එක වගේ දේවල් මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මගේ output format එක තියෙන්නේ MP4 කියන format එක. ඉතින් ඔයාලට මේක change කරගන්න ඕන නම් වෙන format එකකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන drop down එක select කරන්න. select කරාට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් එනවා. මෙතන ඔයාට පේනවා ඇති උඩ tabs ටිකක් තියෙනවා. ඉතින් ඔයාට හැකියාව තියෙනවා මේක specific device එකකට convert කරනවා නම් මෙන්න මෙතන device කියන section එකට ගිහිල්ලා ඔයාට අදාළ device එක brand එක වගේ දේවල් තෝරගන්න පුළුවන්. ඒ වගේම ඔයා මොකක් හරි විශේෂ social media platform එකකට මේක convert කරනවා නම් මෙතන social video කියන එක select කරලා YouTube, TikTok, Facebook, Instagram වගේ platforms තියෙනවා. ඔයාට ඒවැන් option එකක් තෝරගන්නත් පුළුවන්. මම යනවා මෙන්න මෙතන video කියන section එකට. මම මේකේ MP4 කියන format එක තෝරගන්නවා. ඔයාට පේනවා ඇති එතනින් පහත ගොඩක් formats තියෙනවා. MP4 select කරාට පස්සේ ඒකට අදාළ resolutions ඔයාට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේක කැමති resolution එකක් තෝරන්න. example එකක් විදිහට මම convert කරන්න යන්නේ HD video එකක්නේ. ඉතින් මට ඕන කිසිම quality එකක් වෙනස් නොවි මගේ original video එකේ resolution settingsම මේ convert එකටත් apply කරගන්න. එහෙම වුණොත් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩම තියෙන same as source කියන එක select කරන්න. එතකොට අපේ original video එකේ
එකේ settings resolutions විදියටමයි අපේ convert එක සිද්ධ වෙන්නේ. ඉතින් එහෙම ඕන නැත්නම් පාට පුළුවන් මෙන්න මේ පහත තියෙන resolution එකක් තෝරගන්න. මම මෙතන same as source කියන එක select කරනවා. ඊට පස්සේ ඔයාගේ output file එක කොහෙටද save වෙන්න ඕනේ කියන එක decide කරන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන save to කියන section එකට එන්න. මෙතන drop down එක press කරන්න. press කරාට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් browse and select folder කියන option එක. ඒක select කරන්නත් පුළුවන්. නැත්නම් HitPaw ලගේ default location එකට export වෙන්න දීලා ඔයාලට මේ folder icon එක press කරලා location එක open කරගන්නත් පුළුවන්. මම කරන්නේ මෙන්න මෙතන drop down එක select කරලා browse and select folder දීලා මම මෙතන desktop තෝරලා දෙනවා. ඊට පස්සේ select folder කරනවා. අවසාන step එක විදිහට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන convert කියන button එක press කරන්න. ඉතින් convert එක ඉවරනාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පහත තියෙන folder icon එක press කරන්න. එතකොට ඔයාගේ convert එක සිද්ධ වෙච්ච location එක open වෙනවා. ඔයාලට පේනවා ඇති මේ තියෙන මගේ convert වෙච්ච file එක MKV තිබ්බේ. ඒක MP4 වලට convert වෙලා තියෙනවා. ඒ වගේම තව පුංචි additional දෙයක් කතා කරොත් ඔයා මේ software එක පාවිච්චි කරද්දී ඔයාට හැකියාව තියෙනවා basic edits කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ edit කියන tab එකට එන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකක් cut කරගන්න. වීඩියෝ clips කිහිපයක් එකතු කරලා තනි වීඩියෝ එකක් හදාගන්න මේ merge කියන section එකෙන්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකක් zoom එක වැඩි කරගන්න. ඒ කියන්නේ crop වගේ දේවල් කරන්න, rotate කරන්න, filters add කරන්න, මේ වගේ ගොඩක් abilities ඔයාලට මේ software එකේ extra features විදියට හම්බ වෙනවා. හරි, ඊට පස්සේ අපි කතා කරමු HitPaw Video Converter එකේ එන video compressor එක ගැන. compressor එකක් කියන්නේ normally අපි හිතමු අපි social media වලට content කරනවා. හැබැයි ඒකේ capacity එක වැඩි. අපිට ඕන video quality එක ඒ විදිහටම තියාගෙන video capacity එක අඩු කරගන්න. ඒකට ඔයාලට HitPaw Video Converter එක use කරන්න පුළුවන්. video compressor එක ඔයාලට අරගන්න කරන්න තියෙන්නේ මෙන්න මෙතන toolbox කියන එකට යන්න. toolbox එකේ මෙන්න මෙතන first tool එක බලා ගන්න පුළුවන් video image compressor කියලා. ඔයාලට video විතරක් නෙමෙයි images උත් මේකෙන් compress කරගන්න පුළුවන්. හරි, සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ compressor කියන එක press කරන්න. press කරාට පස්සේ කලින් වගේම ඔයාගේ location එක මේ විදිහට පිටින් open කරලා ඔයාලට කරන්න තියෙන ඔයාලට අවශ්‍ය කරන video එක drag and drop කරන්න. මේ තියෙන මගේ video එක. ඔයාලට පේනවා ඇති මම last කරපු podcast එක ඒකේ capacity එක 3.69ක් වෙනවා GB. මම මේක drag and drop කරනවා compressor එකට. හරි, ඊට පස්සේ ඔයාලට මේ විදිහට ෆයිල් එක බලා ගන්න පුළුවන්. ෆයිල් එකේ format එක පෙන්නනවා. ඒ වගේම capacity එක 3.70 කියලා පෙන්නනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ section එකෙන් output එක බලා ගන්න පුළුවන්. මෙතන MP4 format එක තියෙන්නේ. ඒ වගේම output එක ඔයාලට පේනවා ඇති 1.85 GB කියලා තියෙනවා. මෙතන settings icon එක press කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ video එක මොන විදිහටද convert වෙන්න ඕනේ කියන එක decide කරන්න. මෙතන ඔයාලට පේනවා ඇති quality කියලා section එකක් තියෙනවා. මෙතන high, medium, low කියලා තියෙනවා. ඉතින් මට නම් set වෙන්නේ මේ medium කියන preset එක. ඉතින් high කියන preset එක දැම්මහම ලොකු වෙනසක් වෙන්නේ නැහැ. වීඩියෝ එකේ original capacity එකට ආසන්න capacity එකක් අපිට බලා ගන්න පුළුවන් වීඩියෝ එක compress වුණාට පස්සේ. medium එකෙන් අපිට half වගේ capacity එක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම low එකෙන් අපිට ගොඩාක් සැලකිය යුතු ප්‍රමාණයක් capacity එක අඩු කරගන්න පුළුවන්. ඉතින් low එකෙන් අපිට sure කරන්න බෑ ගොඩක් හොඳ video resolution quality එකක් එයි කියලා. ඉතින් ඒක නිසා medium තමයි අපිට set වෙනම preset එක. ඊට පස්සේ මෙන්න මෙතන පහතින් බලා ගන්න පුළුවන් format එක. format එක original video එකේ තිබ්බ format එකද නැත්නම් අපිට MP4 ද කියන එකත් මෙතනින් decide කරන්න පුළුවන්. ඊට පස්සේ පහතින් ඔයාලට ටික එකක් active කරන්න තියෙනවා apply all to list කියලා. ඒ කියන්නේ ඔයා videos ගොඩක් මේකට import කරගෙන තිබ්බොත් ඒ video හැම එකකටම මේ settings ම apply වෙන්නේ කියලා ඔයාට මෙතන setting එක හදන්න පුළුවන්. හරි, මේ ඔක්කොම settings හදාගෙන ඔයාට කරන්න තියෙන්නේ confirm කරන්න. ඊට පස්සේ කලින් වගේම ඔයාට මේක save වෙන්න ඕන location එක decide කරන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. මම මෙතන drop down එක select කරලා custom location එකක් දෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන compress කියන එක press කරන්න. මේ විදිහට අපේ වීඩියෝ එක කන්වර්ට් වෙලා ඉවරයි. ඊට පස්සේ සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන folder icon එක press කරලා ඔයාලගේ location එක open කරගන්න. ඊට පස්සේ අපි බලමු මේකේ capacity එක කොහොමද කියලා. මම විතර capacity එක check කරද්දී ඔයාලට පේනවා ඇති MB 308කට මේකේ capacity එක reduce වෙලා තිනවා. අපේ original file එකේ capacity එක 3GB වලටත් වඩා වැඩියෙන් තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් අපි බලමු මේකේ side by side comparison එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති capacity එක අඩු වුණා වගේම වීඩියෝ එකත් අපිට useful විදිහට තමයි compress වෙලා තියෙන්නේ.
ඊළඟට HitPaw Video Converter එකේ මම කතා කරන්නේ මෙන්න මෙතන AI Noise Remover tool එක. මම මේක select කරනවා. අපිට මේකෙන් හැකියාව තියෙනවා අපේ noise එක මොකක් හරි voice clip එකක් තියෙනවා නම් ඒක de-noise කරගන්න AI technology එක use කරලා. මෙතනදිත් කලින් වගේම තමයි ඔයාට කරන්න තියෙන ඔයාගේ audio file එක drag and drop කරන්න මෙතන location එකට. දැන් ඔයාලට පේනවා ඇති අපේ noise remover එක process වෙනවා. හරි මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් play එකක් තියෙනවා. ඒ වගේම before and after ඔයාලට results check කරලා බලන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා මේ noise remove එක තව ටිකක් advance වෙයි ඉදිරියේදී මේ software updates වල. මොකද සමහර noise removing වලදී මට බලා ගන්න පුළුවන් වුණා අපේ original voice එකේ තිබ්බ clarity එක ටිකක් අඩු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේක experiment කරලා බලන්න. ඊට පස්සේ ඔයාලා මේ noise remove කරගත්ත audio clip එක නැත්නම් voice එක save කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන export කියන button එක press කරන්න. ඊට පස්සේ අපේ audio එක save වීමක් සිද්ධ වෙනවා. මේ software එක download කරලා experiment කරලා බැලුවට පස්සේ ඔයාලට හිතෙනවා නම් මේ software එක ඔයාගේ වැඩවලට set වෙනවා කියලා. ඔයාලට හැකියාව තියෙනවා 130ක discount එකක් එක්ක මේ software එක ගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ software එක purchase කරන process එකේදී YT30 off කියන coupon code එක use කරන්න. display එකේ දැන් appear වෙනවා. ඒ coupon code එක use කරලා ඔයාලට හැකියාව තියෙනවා 130ක discount එකක් එක්ක මේ software එක purchase කරන්න. ඉතින් අනිවාර්යෙන්ම ඔයා මේ software එක use කරලා තියෙනවා නම් ඔයාලගේ experience එක අපිත් එක්ක share කරගන්න comment section එකේදී. ඉතින් ඔයාලා මොන methods ද use කරන්නේ ඔයාලගේ file එකක් වෙන format එකකට convert කරගන්න, ඒ වගේම capacity එක reduce කරගන්න අපි හැම දෙයක්ම comment section එකේ කතා කරමු. ඒ වගේම තමයි software එක download කරගන්න ඕන කරන links, discount code හැම එකක්ම මම description එකේ note down කරලා තියෙනවා. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තු වෙන්නේ. මම sign out වෙනවා. මම ස්ටීෆන් ෆර්නැන්ඩස් ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.